දැන් ඔබතුමා කොහෙටද ඉල්ලන්න බලාපොරොත්තු වෙන්නේ? දැන් මම මුළු මැතිවරණය සම්බන්ධයෙන්ම කටයුතු කරන්න කියලා තමයි තිබ්බේ. ඊට පස්සේ නායකතුමා ඉල්ලීමක් කරා ඉල්ලලා සහයෝගයක් දෙන්න 21ක් ජයග්‍රහණය කළ දෙන්න කියලා අවස්ථාවේදී නුවර මට බාර ගන්න කියලා. ඒක ඉතින් ජයග්‍රහණය කරන්න පුළුවන් කියන විශ්වාසය තියෙනවා. දැන් පොඩි පොඩි කැපිලිත් තියෙනවා කියලා නිකන් වටින් පිටින් ආරංචියක් ආවා. ඒක මේ ඇත්තද කියලා හඳත් ඕනේ. ඒවා ඉතින් තියෙනවානේ දේශපාලනින් බය වෙනවානේ කට්ටිය ඉතින් අපේම තරංකාරීන් පොඩක් ඒ සම්බන්ධයෙන් ඒවයි වැඩි ගණන් ගන්න හොඳ නැහැ ඉතින්. ඒ කියන්නේ ඔබතුමා නෙවෙයිද නායකයා වෙන්නේ වෙන කෙනෙක් නායකත්වයට එන. මට තමයි නායකයා මට දීමු සූදානම් කියලා නායකතුමා දැනුවත් කරලා තිබ්බා.